ක්‍රිකට් වලින් අයින් වෙනවද? ඇත්තටම කියනවා ක්‍රිකට් තමයි මගේ ජීවිතේ. මගේ හෘද ස්පන්දනය වැඩ කරන්නේ ක්‍රිකට් නිසා. මට තියෙනවා බලාපොරොත්තුවක්. ලැබෙන අස්වැන්නේ කොටස් වලින් තමයි මේ නිෂ්පාදන සියලු දෙයක්ම හදන්නේ. මම දකින්නේ තේ, පොල්, රබර් හා සමානව නැත්නම් ඊට වඩා වැඩි වටිනාකමක් මේ අපේ ඒකදේශීය ශාකයේ අගෞට් ශාකයෙන් අපිට ලෝකෙට අරන් යන්න පුළුවන්. මොකද අපි 2020 පටන් ගන්නකොට අපි ගාව අගෞට් ගස් පමණයි තිබ්බේ. මේ නිෂ්පාදන සියලු දෙයක්ම හදන්නේ පින්තැන්නේ සුරතුන්ගේ අත්වලින්. තව මොන දෙයක් මම පැහැදිලි කරන්නද? මැරෙන්න තියෙන සම්භාවිතාව වැඩි. අපේ ප්‍රොජෙක්ට් එක බලන්න. ප්‍රොජෙක්ට් එක විශ්වාස කරන්න, ප්‍රොජෙක්ට් එක ඇවිල්ලා බලන්න. ප්‍රතිලාභයේ දීමේ හැකියාව මේ ප්‍රොජෙක්ට් එකට තියෙනවා කියලා. මම හිතන්නේ ඒවා ප්‍රශ්න කරා. ක්‍රිකට් පිටියේදී නායකත්වය, විනය, නිවැරදි තීරණ ගැනීමේ හැකියාව ජයග්‍රහණයකට මූලික පදනමක් වෙනවා. ඒ ගුණාංගත් එක්ක ශ්‍රී ලංකාව නියෝජනය කරමින් ක්‍රිකට් ක්‍රීඩකයෙකු විදිහට ඊට පස්සේ ජාත්‍යන්තර ක්‍රිකට් විනිසුරියක විදිහට ගෞරවය දිනාගත් ඔහු අද වෙනකොට ව්‍යවසායකත්වය තුළින් නව මංපෙත් විවර කරගෙන තියෙනවා. අද අප සමග එක්ව සිටින්නේ දැක්මක් යථාර්ථයක් බවට පත් කරගෙන දහස් ගණනක් ජනතාවගේ විශ්වාසය ඉහළින්ම දිනාගත්තු පින්තන්න සමූහ ව්‍යාපාරයේ නිර්මාතෘ දේශබන්දු කුමා ධර්මසේන මහත්මයා. ඉතින් මුලින්ම ඔබතුමාව ගෞරවයෙන් පිළිගනු ලබනවා. ආයුබෝවන්. ආයිබෝවන්. අපි ඔබතුමා සමග කතාබහ කරන්නට සූදානම් වෙලා ඉන්නේ ක්‍රිකට් ක්‍රීඩකයෙකු හෝ ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩා විනිසුරුවරයෙකු ලෙස තිබුණු අත්දැකීම් ගැන නෙමෙයි. ක්‍රීඩා පිටියේදී ගොඩනැගුණු නායකත්වය, විනය සහ දැක්ම ව්‍යාපාරික ලෝකයට ගෙනවිත් පින්තන්න සමූහ ව්‍යාපාරය තුළින් මේ දැවන්ත ව්‍යාපාරය කොහොමද ගොඩනැගුවේ කියලා කතා කරන්න තමයි ඔබත් සමග එක් වෙලා ඉන්නේ. ඉතින් මම මුලින්ම සූදානම් වෙනවා අද දවසේ පළවෙනි ප්‍රශ්නය ඔබට යොමු කරන්නට. 2020 වසරේ පින්තන්න ප්ලාන්ටේෂන්ස් ආරම්භ කරන අවස්ථාවේදී අගාවුඩ් ආශ්‍රිත වනවගාව කියන්නේ ශ්‍රී ලංකාවේ බොහෝ දෙනෙකුට අලුත් සංකල්පයක්. එවැනි පසුබිමක මේ වගේ ව්‍යාපෘතියක් ආරම්භ කරන්න ඔබට කොහොමද විශ්වාසය ලැබුණේ? ඒ සඳහා සිදු කළ පර්යේෂණ, අත්දැකීම් සහ ඔබ දුටු අනාගත දැක්ම පිළිබඳව පැහැදිලි කරන්න පුළුවන්ද? ඔව් ඇත්තටම කියනවා නම් 2020 පින්තැන්න වාණිජ වගාවක් වගේ අගෞට් ශාකය හඳුන්වා දෙද්දී පින්තැන්නට තිබ්බා ලොකු පරිශ්‍රමයක් දරන්න විශ්වාසය කියන එක ගොඩනගන්න. ඒක අපි ඇති කළේ අහම්බෙන් නෙමේ. 2007 වගේ වසරේදී අපි පටන් ගත්ත මේ පර්යේෂණය, ඒ වගේම ගස් සිටෝලා, ගස් ටික මේ මහ පොළවේ කොහොමද හැදෙන විදිහ අපි පර්යේෂණ කරලා අත්දැකීම් ලබලා ජයග්‍රහණයට වඩා පරාජවීම් රාශියක් තුළින් ලබාගත්ත අත්දැකීම් වලින් තමයි 2020 පින්තැන්න කියලා වාණිජ වනවගා ව්‍යාපාරයක් ආරම්භ කළේ. ඒ තුළින් අපි බලාපොරොත්තු වෙන ලොකුම දේ තමයි විශේෂයෙන්ම අපේ රටේ ජනතාවටත් ඒ වගේම රටටත් අවසාන ප්‍රතිඵලය හැටියට විදේශ විනිමය ගේන්න. මොකද මේක ඒකදේශීය ශාකයක්. අපි කවුරුත් දන්නවා විශේෂයෙන්ම අගෞට් කුලේ නැත්නම් ඇක්වලේරියා කුලයේ ගහරුවල්ල නැත්තම් වල්ලපට්ට කියන්නේ අපේ ඒකදේශීය ශාකයක් ඒ කුලය තියෙන. ඒක නිසාම අපිට පින්තැන්නේ අපිට හැකියාව ලැබුණා මේ සංකල්පය තවත් ඉදිරියට ගෙනියන්න. ඉතින් ඒකේ ප්‍රතිඵලයක් හැටියට තමයි 2020 අපි සමාගමක් විදියට එළියට ඇවිල්ලා හරි විදියට ඒ සංකල්පය වාණිජ වනවගාවක් විදිහට රටටම අඳුරලා දීලා විශේෂයෙන්ම විශ්වාසය රටේ ජනතාවගේ ඇති කරලා ඒ වගේම ගොවියන්ගේ විශ්වාසය ඇති කරලා ඒ ඔක්කොට වඩා අමාරුම දේ තමයි අපි ලබාගත්ත ජයග්‍රහණයක් තුළින් ආමුකුලනය. ඒ කියන්නේ මේ ගහේ වටිනාකම රුපියල් 1000ද රුපියල් 10000ද ලක්ෂද ඩොලර් 1000ද කියලා නිර්මාණය වෙන්නේ ආමුකුලනය තුළින්. ඒකට ආමුකුලනය හරි ආමුකුලනයක් හොඳ පනර තියෙන ශුද්ධ ජීවියෙක් සොයා ගැනීම අපි ලබපු අත්දැකීම් වලින් ලබාගත් ජයග්‍රහණයක්. ඒ තුලින් තමයි අපි අඳුරගත්තේ ජාත්‍යන්තර වෙළඳ පොලේ තියෙන වටිනාකම, නිෂ්පාදන ක්‍රියාවලිය. දැනටවත් අපේ උගුල් කවුරුත් දන්නවා කර්මාන්ත ශාලා 6ක් තුලින් නිෂ්පාදන 120කට වැඩි ප්‍රමාණයක් මේ ඒකදේශීය වල්ලපට්ට නැත්නම් අගෞට් ගයින් අපි නිෂ්පාදනය කරනවා. ඕනෑම කෙනෙකුට ඇවිල්ලා බලන්න පුළුවන්. ඒ වගේම විනිවිදභාවය. ඒක තමයි ලොකුම ජයග්‍රහණය අපි කරන්නේ. මොකද අර මං කලින් කිව්වා වගේ විශ්වාසය ඇති කරන්න විනිවිදභාවයක්
තිබිය යුතු ඕනෑ කෙනෙකුට ප්‍රශ්න කිරීමට හැකියාව තියෙන්න ඕන. ඒ ප්‍රශ්නවලට තියෙන උත්තරත් අපි ගාව තියෙන්න ඕන. එතකොට තමයි ඕනෑම කෙනෙකුගේ විශ්වාසය ඇති වෙන්නේ ඒ නිෂ්පාදන ක්‍රියාවලිය තුලින්. ඒ වගේම අනාගත වටිනාකම අපි දැක්කා මේ ගහේ ලැබෙන නිෂ්පාදන ක්‍රියාවලිය නැත්තම් මේ ගහෙන් ලැබෙන අස්වැන්නෙන් ගන්නා නිෂ්පාදන ක්‍රියාවලිය අනාගතයට වටිනාම ද්‍රව්‍යම දෙයක් විශේෂයෙන්ම ඩොලර් උපයන්න පුළුවන් මාර්ගයක් කියලා. ඉතින් අපේ වගේ ලංකාව වගේ රටකට කෘෂිකාර්මික රටකට විශේෂයෙන්ම අපේ මේ මහා පොළොවේ ඉතාමත් හොඳට මේ වල්ලපට්ට නැත අගෞග්ගා හැදෙනවා. ඒ තුලින් ලබා ගන්නා නිෂ්පාදන ක්‍රියාවලිය නැත්නම් අස්වැන්න අති සාර්ථකයි. ඉතින් මේ අති සාර්ථකත්වය අපිට තවත් ඉගෙන ගන්න ගොඩක් දේවල් තියෙනවා. හැබැයි අපි 2020 පටන් ගන්නකොට අපි ඒ පර්යේෂණ කරලා නිරීක්ෂණය කරලා ඒවා අඳුරගෙන තමයි 2020 පින්තැන්න වාණිජ වගාවක් වගේ ලංකාවට බිහි කළේ. අද වෙනකොට ශ්‍රී ලංකාවේ වාණිජ වනවගා ක්‍රමය ගැන කතා කරනකොට පින්තැන්න කියන නම ඉහළින්ම තියෙනවා. ඉතින් මම ඔබතුමාගෙන් දැනගන්න කැමති මේ ගමන තුළ ඔබට තිබ්බ ලොකුම අභියෝගය මොකක්ද? දෙවැනි ප්‍රශ්නය. ඔබ මේ අභියෝග ජයගත්තේ කොහොමද සහ මේ සියලු දේත් එක්ක රටට මොන වගේ සේවයක්ද පින්තැන තුළින් වෙන්නේ? විශේෂයෙන්ම කියන්න ඕන අභියෝග එකක් නෙමේ අභියෝග රාශියක් තිබ්බා. පළවෙනිම අභියෝගය තමයි මේ අගෞඩ් නැත්තම් වල්ලපට්ට කියන ශාකය අපි ප්‍රභේද ගණනාවක් ලංකාවේ පෝෂණය කරනවා. අපි ගත්තොත් ඇක්වලේරියා ක්‍රස්නා, ඇක්වලේරියා සුපරින්ටිංගා, මැලසෙස්නා, ඇග්‍රලෝචා, ඒ වගේම ගහරුවල්ලා අපේ ඒකදේශීය ශාකය. ඒකට ඔය පස් ජාතියම අපේ පින්තැන්නේ අපේ ප්ලාන්ටේෂන් එකක් විදිහට වන වගාවක් විදිහට අපේ සංකල්පය ඇතුලේ අපි ප්ලාන්ට් කරනවා නැත්නම් වවනවා. ඒතකොට ඒකෙදි පසත් එක්ක තමයි අපි පසේ කොහොමද මේක පෝෂණය වෙන්නේ පුළුවන්ද? පසේ තියෙන අහිතකර බලපෑම් මොනවද? ඉතින් ඕවා අපි අධ්‍යයනය කරා මම කලින් කෝවාගේ 2007 ඉඳන්. ඒකට අපි වසර කීපයක් ගියා. ඊට පස්සේ තමයි ගහ හොඳින් වැඩුණු ගහත් උපරිම අස්වැන්න තලයට කොහොමද ගේන්නේ? අස්වැන්න තලයට ගේන්න නම් ආමුකූලනය නැත්නම් සුද්ධ ජීවියක ඇතුළත් කරලා පනතින සුද්ධ ජීවියක් නම් ගොඩක් හොඳයි. කෙමිකල් දානට වඩා කෙමිකල් දැම්මුත් ගහ මැරෙන්න තියෙන සම්භාවිතාව වැඩි. ඒ වගේම අස්වැන්නෙත් ඉතාමත් හොඳ ගුණාත්මක අස්වැන්නක් ගන්න බෑ. විශේෂයෙන්ම අපි ගත්තොත් නිෂ්පාදන ක්‍රියාවලියට එනකොට අපි සුද්ධ ජීවියෙක් දාලා ගන්න අස්වැන්නයි ස්වාභාවික අස්වැන්නයි නැත්තම් අපි කෘත්‍රිම ලෙස දාලා ගහට යොමු කරලා ගන්න අස්වැන්නයි හම්බෙන නිෂ්පාදනවල ගුණාත්මක භාවය වෙනස්. ඉතින් පින්තැන්න කියන්නේ නැචුරල් ඕගනික් නිෂ්පාදන රාශියක් ලෝකයට ගෙනියන බ්‍රෑන්ඩ් එකක්. සිලානි හා උනන්දුව. අපේ ওই සිලානි උනන්දුව බ්‍රෑන්ඩ්ස් දෙකේ තියෙන උසස් ගුණාත්මක භාවය රැඳෙන්නේ ආමුකූලනය තුලින්. එතකොට ඒ අපි ආමුකූලනය අපි කරන්නේ නැචුරල් විදියට සුද්ධ ජීවියෙක් එක්ක. ඒක තමයි අපිට තිබ්බ ලොකුම ගැටලුව. අපේ ගැටලුව ජයග්‍රහණය කරලා තියෙන්නේ. එතකොට මේ ජයග්‍රහණයත් සමග තමයි අපේ මේ අගෞඩ් සියලුම නිෂ්පාදන ක්‍රියාවලිය අද මහජනතාවට දැක ගන්න පුළුවන්. ඉතින් විශේෂයෙන් මම දකිනවා අපේ පින්තැන්නේ අපිට ලැබිච්ච ප්‍රධානම ගැටලු දෙක හැටියට පළවෙනි එක තමයි පසේ තියෙන ගුණාත්මක භාවය හා අපේ රටේ තියෙන පසත් එක්ක මොන වගේ ඇක්වලේරියා පවුලේ ගහක්ද අපිත් එක්ක හරියන්නේ කියලා. ඒක අපි අඳුරාගෙන තියෙන්නේ. විශේෂයෙන් පළාත් කීපයකට හරියන ඇක්වලේරියා පවුලේ ඉන්න ගස් අපි ඒ පළාතෙන් පළාතට වෙනස් විදියට තමයි අපි වවන්නේ. ඒක එක. දෙවෙනි එක තමයි ආමුකූලනය. ආමුකූලනය අපි දැනටමත් ඉතාමත් හොඳ ආමුකූලනයක් අපි කරනවා. අපි ගාව එක තියෙනවා. එතකොට මේ ආමුකූලනය තුලින් තමයි අර මං කලින් කිව්වා වගේ නිෂ්පාදනයේ ගුණාත්මක භාවය රැඳෙන්නේ. මොකද අස්වැන්නේ ප්‍රතිඵලය සිංහලේ. ඒතම ඔබතුමාගෙන් තවත් ප්‍රශ්නයක් ඇහුවා මේ පින්තැන්න තුනේ රටට මොන වගේ සේවයක්ද සිද්ධ වෙන්නේ කියලා. රටට ලොකු සේවයක් සිද්ධ වෙනවා. මම දකින්නේ විශේෂයෙන්ම රැකියා රාශියක්. විශේෂයෙන්ම අපේ අයගම තමයි නිෂ්පාදන ක්‍රියාවලිය සිද්ධ වෙන්නේ. අපි කියනවා heart of පින්තැන්න. කොට ඒ heart එකේ අදටත් 400කට වැඩි ප්‍රමාණයක් අයගමාවට සියලුම නගරවල වැඩ කරනවා. ගොඩක් සතුටුයි. ඉතින් මේ තරුණ ජවය ඒ තරුණ සුරත් වලින් තමයි ඒ නිෂ්පාදන සියලු දෙයක්ම සිද්ධ වෙන්නේ. ඒක එකක්. දෙවෙනි එක තමයි මේ නිෂ්පාදනය 95%කට වැඩි ප්‍රමාණයක් අපි ජාත්‍යන්තරයට යවන්නේ. ඒකට මේ ජාත්‍යන්තර තුලින් ලැබෙන විදේශ විනිමය ප්‍රමාණය අති මහත්. ඒ වගේම අපේ වගේ කෘෂිකාර්මික රටකට
මම දකින දේ තමයි මේ පින්තැන්නේ සන්නාව දෙක තුළින් සිලානි උනන්දුවා තුළින් ලැබෙන විදේශ වෙන්නේ ඉදිරියේදී ඉතාමත් විශිෂ්ටයි ඒකන ඒ තුළින් රටට ලැබෙන ලාභය අති විශිෂ්ටයි. ඔබතුමා කිව කලින් ප්‍රශ්නයදී පින්තැන්න කොයි වගේ ආරම්භයකින්ද පටන් ගත්තේ මොනවගේ අභියෝගද තිබ්බේ මොනවගේ අභියෝගවලින් ජයගත්ත කියන එක. ඉතින් මේ වෙද්දි ගොඩක් ආයෝජකයන් පින්තැනත් එක්ක සම්බන්ධ වෙලා ඉන්න මේ විශ්වාසය ගොඩනගා ගන්න ගමන් ඉන්නවා සහ ගොඩනගාගෙන ඉන්නවා. මම දැනගන්න කැමතියි ඔවුන් වෙනුවෙන් මේ විශ්වාසයත් එක්ක කොහොමද ඔවුන්ට ප්‍රතිලාභ ලබා දීමේ ක්‍රියාවලිය ඔබතුමා සඳහන් කරන්නේ? ඇත්තටම කියනවා අගවුට් කියන්නේ කෙටිකාලීන ආයෝජනයක් නෙමෙයි. මේක කෙටිකාලිනට වඩා විශේෂයෙන්ම අපි ගත්තොත් දීර්ඝකාලීන මේ ගහ තියෙන්නේ ගහේ නිෂ්පාදන ක්‍රියාවලියේ අගය වැඩි වෙනවා වටිනාකම වැඩි වෙනවා ඒකෙන් ලැබෙන ආදායමය වැඩි වෙන තරමට ප්‍රතිලාභයේ කොටසත් වැඩි වෙනවා විශේෂයෙන්ම ආයෝජකයන්ට. මම දකින්නේ ඒක තමයි අගවුට් ශාකයේ තියෙන සුවිශේෂත්වය. ඒ වගේම කෙටිකාලීන වුණත් අපි අගා ටී එකෙන් අපි නිෂ්පාදන රාශියක් අපි නිෂ්පාදනය කරනවා දැනටමත් ඒ වගේම ටී එක එකතු කරලා අපේ එනර්ජි ඩ්‍රින්ක් එකක් අපි නිෂ්පාදනය කරලා අදටත් අපේ වෙළඳ පොලේ තියෙනවා. ඒකට මම කියන්නේ කෙටිකාලීන ලාභ තියෙනවා. හැබැයි කෙටිකාලීන ලාභයට වඩා විශේෂයෙන්ම ආයෝජකයට අගවුට් ශාකයෙන් නැත්නම් අපේ වල්ලපට්ට ශාකයෙන් ප්‍රතිලාභය දෙගුණ තෙගුණ කරගන්න හැකියාව තියෙනවා කාලයත් සමග. ඒ කියන්නේ ගහේ තියෙන අස්වැන්නේ ගුණාත්මක භාවය දවසින් දවස වැඩි වෙන්නේ කාලයත් සමග. ඉතින් මම හිතන්නේ මගේ දැනුම අනුව නම් අගවුට් ශාකය කියන්නේ දීර්ඝකාලීන ප්‍රතිලාභ ලබාගත හැකි ආයෝජන ක්‍රමයක්. ඒ එකම කෙටිකාලීන ප්‍රතිලාභ ලබා ගන්න පුළුවන් විශේෂයෙන්ම අගා ටී එක තියෙන නිසා. බලන් ඉන්න ඔයාලට මන අවබෝධයක් එන්න ඇති පින්තන්න කොහොමද මේ ප්‍රතිලාභ දීමේ ක්‍රියාවලිය ඔබ වෙනුවෙන් අරගෙන එන්නේ කියලා. කාලයත් එක්ක වටිනාකම් වැඩි වෙන විදිහට තමයි පින්තන්න මේ වෙනකොට ඔබ වෙනුවෙන් මේ හැමදේම සූදානම් කරලා තියෙන්නේ. ඉතින් මේකත් එක්ක මම දැනගන්න කැමතියි සමාජ මාධ්‍ය මේ දවස්වල ගොඩක් කට්ටිය පරිශීලනය කරනවා. ඒකත් එක්ක මේ වාණිජ වනවගා ක්‍රමය සම්බන්ධයෙන් විවිධ මත පළ වෙනවා. එහෙම නැත්නම් සමහර අය ප්‍රශ්න කරනවා, සැක කරනවා. ඉතින් මම හිතන්නේ ඇත්තට මේ වනවගාව සම්බන්ධයෙන් මිනිස්සු දන්නේ නැහැ. මේ සමාජයේ දැනුවත් භාවයක් නැති නිසා තමයි මේ දේ සිද්ධ වෙන්නේ. මම ඔබතුමාගෙන් දැනගන්න කැමති මේ දැනුම සමාජයට කොයිතරම් වැදගත්ද කියලා. ඔව් වැදගත් ප්‍රශ්නයක්. මුලින්ම මම කියන්න කැමති මේ ඇග්‍රිකල්චර් ඉන්ඩස්ට්‍රි එකේදී ආයෝජකයෙකුට ප්‍රතිලාභයක් ලබා දෙනවා නම් දෙන්න ඕන නිෂ්පාදන ක්‍රියාවලියක් තුලින්ම තමයි. මම දකින්නේ එතනින් එහාට තව මේකට උත්තරයක් තියෙනවා කියලා. ඉතින් ඒ උත්තරය පින්තැන්නේ අපි ගාව තියෙනවා. ඒකට තමයි මම කලින් කිව්වේ ඕනෑම කෙනෙකුට ඇවිල්ලා බලන්න පුළුවන්, අපිට ප්‍රශ්න කරන්න පුළුවන්, අපි මොන වගේ නිෂ්පාදන ක්‍රියාවලියක්ද කරන්න කියලා ඇස් දෙකෙන් බලා ගන්න පුළුවන් අයගම අපේ Heart of පින්තැනට ආවනම්. ඒ වගේම මේ නිෂ්පාදන ක්‍රියාවලිය අපි දැන් ඒ ක්‍රියාවලිය තවත් වැඩි දියුණු කරලා නවීන තාක්ෂණය එකතු කරලා නිෂ්පාදනයට අගය එකතු කිරීම ඇති කරලා ඒ වගේම නිෂ්පාදනයේ වටිනාකම ලෝක වෙළඳපොලේ ඇති කරලා තියෙනවා බ්‍රෑන්ඩ් දෙකක් එක්ක සන්නාම දෙකක් එක්ක. ඒ සන්නාම දෙක තමයි සිලානී උනන්දුවා. ඒ වගේම මම හරි ආඩම්බරයෙන් කියන්නේ ජාත්‍යන්තරයට යන සිංහල අක්ෂරයකින් ඌ අකුරෙන් ජාතික ක්‍රීඩාව නොවුනත් ජනප්‍රිය ක්‍රීඩාව ක්‍රිකට් බෝලේ ලාංඡනයත් එක්ක අපි මේ නිෂ්පාදන ක්‍රියාවලිය අගයකුතු කරලා ජාත්‍යන්තරයට අරන් ගිහිල්ලා තියෙනවා. ඉතින් අදටත් රටවල් විශාල ප්‍රමාණයකට අපේ භාණ්ඩ නැව්ගත වෙනවා නැත්නම් අපනයනය වෙනවා. එතකොට ඒ ක්‍රියාවලිය තුලින් ලැබෙන ආදායමේ කොටසක් තමයි ප්‍රතිලාභයක් හැටියට දෙන්නේ. ඉතින් මම හැමෝටම කියන්නේ ඇවිල්ලා බලන්න. බලන්න. ඇවිල්ලා ඒ තුලින් තමයි පින්තැන්නේ සංකල්පය, පින්තැන්නේ ක්‍රියාවලිය විශ්වාසයක් බවට ගොඩනැගෙන්නේ. ඉතින් මම නැවතත් කියන්න කැමතියි විශේෂයෙන්ම ඇග්‍රිකල්චර් ඉන්ඩස්ට්‍රි එක ප්‍රතිලාභයක් ගෙවනවා නම් ආයෝජනයකට එය නිෂ්පාදනයේ තුලින්ම පපනයි ගෙවිය හැක්කේ. ඉතින් මේ නිෂ්පාදන ක්‍රියාවලිය තියෙනවද නැද්ද කියන එක බැලීම විශේෂයෙන්ම ආයෝජකයාගේ වගකීම. ආයෝජකයට මේ නිෂ්පාදන ක්‍රියාවලිය බලන්න හැකියාව ඒ ආයතනයට ලබා දෙන්න පුළුවන් නම් මම හිතනවා එතනින් එහාට තව විශ්වාසයක් ඇති කරන්න අවශ්‍ය නැහැ. ඒ විශ්වාසය අපි තවත් වැඩි දියුණු කරලා තියෙන විශේෂයෙන්ම සන්නාම දෙකක්. මම කලින් කෝගේ සන්නාම දෙකක් අපේ මේ සංකල්පය තුලින් අපේ මේ වටින ඒකදේශීය ගහේ අස්වැන්නෙන් ලබා ගන්නා නිෂ්පාදනවල සන්නාම දෙකක් බිහි කරලා ඒ සන්නාම දෙකේ
නිෂ්පාදනින් ලැබෙන ආදායමේ කොටසක් තමයි අපේ ගනුදෙනුකාර බවතුන් නැත්තං ආයෝජකයන්ගේ ඒ ආයෝජනයේ ප්‍රතිලාභයක් හැටියට ලබා දෙනවා. මම හිතනවා සම්පූර්ණ උත්තරයක් හම්බෙන්නේ නැති කියලා ඔබතුමියට. ඔබතුමාගෙන් හරි ලස්සන උත්තරයක් ආවා. ආයෝජනයකට යනවා නම් ප්‍රශ්න කරන්න. ඔබට ප්‍රශ්නයක් තියෙනවා නම් ඔබට සැකයක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම ප්‍රශ්න කරන්න කියලා. මොකද ඒ දැනුවත්භාවයත් එක්ක ඔබගේ මුදල් තමයි ආයෝජනය කරන්නේ. ඉතින් ප්‍රශ්න කරලා උත්තර හොයාගෙන ඔබේ ප්‍රශ්න විසඳ ගන්න කියලා ආරාධනා කරන ගමන් මම යන්නම් ඊළඟ ප්‍රශ්නෙට. අද ලංකාවේ තේ පොල් රබර් කියන සාම්ප්‍රදායික භෝග තියෙනකොට ඔබතුමායි මේ අගාවුටම තෝරගත්තේ. මේ හරහා වෙළඳ පොළ වටිනාකම අපනයන අවස්ථා දිගුකාරීන ස්ථාවරත්වය ගැන කරුණු සලකා බලනකොට අගාවුට් කොහොමද මේ භෝගවලින් වෙනස් වෙන්නේ? විශේෂයෙන්ම කියන්න ඕන අගාවුට් කියන්නේ ඒකදේශීය ශාකයක්. අපි කවුරුත් දන්නවා අපේ රටේ උතුම් මිත්තන්ගේ කාලේ ඉඳන් තිබ්බ ශාකයක්. ඒක මේ අවුරුදු 100 ගාණක් 10 ගාණක් පැරණි ශාකයක්. ඒකට ඒ වල්ලපට්ට ශාකයේ මම කලින් පැහැදිලි කරා ඒ කුලයේ තියෙන අනිත් ශාක ප්‍රභේද 5 වල්ලපට්ටත් සමඟ අපේ මේ මහ පොළොවේ පින්තැන්නේ වවනවා. කොට වැවීම තුළින් තමයි මං කලින්කවාගේ රැකියා අවස්ථා බිහි වෙනවා. ඒ වගේම ජාත්‍යන්තර වෙළඳ පොලේ තියෙන ඉල්ලුම අපි හොඳට තේරුම් අරගෙන ඒ ඉල්ලුමට සපයන හරියන විදිහට තමයි නිෂ්පාදන ක්‍රියාවලිය හදලා තියෙන්නේ. ඒ වගේම අනාගත වටිනාකම මේ ඌඩ් නැත්තම් මේ රෙසිනය නැත්තං අපි කිව්වොත් වල්ලපට්ටන තාගවුඩ් ගහේ ලැබෙන අස්වැන්නෙන් ලබාගන්නා නිෂ්පාදන ක්‍රියාවලිය තව ඉදිරියට මොනවගේ විදියට අපිට එක්ස්පෑන් කරන්න පුළන්ද විවිධත්වයක් තුළින් ලෝකයට ගෙනියන්න පුළුවන්. ඉතින් ඔය කරුණු කාරණාත් එක බැලුවාම මම දකින්නේ තේ පොල් රබර් හා සමානව නැත්නම් ඊට වඩා වැඩි වටිනාකමක් මේ අපේ ඒකදේශීය ශාකයේ අගෞට් ශාකයෙන් ලබා ගන්නා නිෂ්පාදන තුළින් අපිට ලෝකයට අරන් යන්න පුළුවන්. ඉතින් මම විශ්වාස කරනවා මේ විශේෂයෙන්ම මේ අගෞට් ශාකය නැත්නම් අපේ වල්ලපට්ට ඒකදේශීය ශාකයේ ලබා ගන්නා නිෂ්පාදන ක්‍රියාවලිය ලෝකයේ තේ පොල් රබර් හා සමානව නැත්නම් ඊටත් වඩා වැඩි ප්‍රමාණයකට ඒ ඉල්ලුමට අපිට සැපයුම හරිය හොඳට කියන්නේ හොඳ උසස් නිර්මාණ පෙළක් නිෂ්පාදන පෙළක් මේ ගහෙන් අපි හදන්න ඕනේ. ඒක තමයි අපි සිලානි උනන්දුවා කියලා සන්නාම දෙකක්ම අපි ලෝක වෙළඳ පොළට යොමු කරලා තියෙන්නේ. ඉතින් ඒකත් එක්කම ගනුදෙනුකරුවන්ගෙන් ගොඩක් අහන්න ලැබෙන දෙයක් තමයි මේ ආයෝජනයට සම්බන්ධ වුණේ ඔබතුමාගේ දැක්ම නිසා. එහෙම නැත්නම් ඔබතුමා නිසා. හැබැයි තමන්ගේ මුදල් ආයෝජනය කරනකොට පුද්ගලයෙක් මතම පදනම් වෙන්නේ නැතුව අනාගත දැක්මක් තියෙන ආයතනයක් විදිහට ගනුදෙනුකරුවන්ගේ මුදල් වලට දෙන සුරක්ෂිතභාවය ගැන ඔබතුමාට මොන වගේ වගකීමක්ද දෙන්න පුළුවන්? ඇත්තටම කියනවා නම් අපි මේ ප්‍රොජෙක්ට් එක පටන් ගනිද්දී ගොඩක් ආයෝජකයෝ කුමා ධර්මසේන කියන පුද්ගල නාමය විශ්වාස කරලා තමයි ආයෝජනය කරේ. ඒක ගැන කිසි විවාදයක් නෑ. මොකද අපි 2020 පටන් ගන්නකොට අපි ගාව අගෞට් ගස් පමණයි තිබ්බේ. ප්‍රභේද 5ක් තිබ්බේ නෑ. ප්‍රභේද 2ක් එක්ක වගේ අපි පටන් ගත්තේ. විශාල රූස්ස ගස් තිබ්බා 2010 ඉඳන් වගේ හිටවපු. හැබැයි ඒව විතරයි අපිට ආයෝජකයන්ට පෙන්වීමේ හැකියාව තිබ්බේ. ඒත් අද අවුරුදු 6ක් ගෙවිලා තියෙන තැනක පින්තැන්න කුමා ධර්මසේන කියන නාමය අයින් කරලා ප්‍රොජෙක්ට් එක විශ්වාස කරන්න. ප්‍රොජෙක්ට් එක ඇස් දෙකෙන් බලන්න පුළුවන්. නිෂ්පාදන ක්‍රියාවලිය බලන්න පුළුවන්. නිෂ්පාදනයේ වෙන විදිය බලන්න පුළුවන්. අගෞට් ශාකයේ අස්වැන්න කොහොමද හදන්නේ කියලා බලන්න පුළුවන්. ඊළඟට විකුණුම්හල් රට ඇතුලේ 11ක් තියෙනවා. ගිහිල්ලා විකුණුම්හල් 11ම බලන්න පුළුවන්. එයාපෝට් එක ඇතුලේත් විකුණුම්හලක් තියෙනවා. ගිහිල්ලා බලන්න පුළුවන් මේ හැම නිෂ්පාදනයක්ම කරන්නේ අපේ රටේ ඒකදේශීය ශාකයක් වන වල්ලපට්ට ගහේ අස්වැන්නේ නිෂ්පාදන. මේ නිෂ්පාදන සියලු දෙයක්ම හදන්නේ පින්තැන්නේ සුරතුන්ගේ අත්වලින්. තව මොන දෙයක් මම පැහැදිලි කරන්නද? ඉතින් මම හැමෝගෙමටම ආරාධනා කරනවා මේ පින්තැන්න ප්‍රොජෙක්ට් එක බලන්න. මේ ප්‍රොජෙක්ට් එකේ නිෂ්පාදන ක්‍රමවේදය හොඳට අඳුරගන්න. ඒක විශ්වාස කරන්න. ඒක තුලින් තමයි මේ ආයෝජනයේ ප්‍රතිලාභ අපි කියවන්නේ. ඉතින් මම කලින් පස්සටත් කිව්වා විශේෂයෙන්ම මේ ඇග්‍රිකල්චර් සෙක්ටර් එකේ ආයෝජනයක් වෙනවා නම් ඒ ආයෝජනයට ප්‍රතිලාභ ගෙවන්න ඕන නිෂ්පාදන ක්‍රියාවලිය තුලින් පමණයි. ඒකට ඒ ක්‍රියාවලිය අද 100% පින්තැන්නේ ඇතුලේ කරනවා. අපි ඔබට ගිහිල්ලා ඔබතුමාට බලා ගන්න පුළුවන් විශේෂයෙන්ම අපේ පින්තැන්න ලෙෂ එක පටන් ගන්න තියෙනවා. තව නොබෝ දිනකින්
හොටෙල් ජාලයක් ඒකම පින්තැන්නේ ඇතුළේ නිෂ්පාදන කරන සියලුම බාණ්ඩ මුළු රට පුරාම අපි බෙදාහරින් අපි බලාපොරොත්තු වෙනවා හැම කෙනෙක්ම අතට නිවසට තමාගාවට විශේෂයෙන්ම පින්තැන්නේ නිෂ්පාදනය කරන අපේ මේඩ් ඉන් ශ්‍රී ලංකා සංකල්පය අපේ රටේ නිෂ්පාදනය කරන නිෂ්පාදන සියලු දෙයක්ම තමන්ගේ අතට ගන්න පුළුවන් විශේෂයෙන්ම මේ ගහ මේ රත්තරන් වටින ගහේ ලැබෙන අස්වැන්නේ කොටස් වලින් තමයි මේ නිෂ්පාදන සියලු දෙයක්ම හදන්නේ. මම හැමෝටම ආරාධනා කරනවා කුමා ධර්මසේනව නෙමේ විශ්වාස කරන්න ඕන. දැන් ප්‍රොජෙක්ට් එක විශ්වාස කරන්න ඕන. ප්‍රොජෙක්ට් එක බලන්න. ප්‍රොජෙක්ට් එක දැක්කාම ඕන කෙනෙකුට තේරෙනවා මේ ආයෝජනයට කොහොමද ප්‍රතිලාභ ලබා දෙන්නේ කියලා. කුමා ධර්මසේන කියන නමත් එක්ක එකතු වෙච්ච ඔබ. එහෙම නැත්නම් කුමා ධර්මසේනගේ දැක්ම විශ්වාස කරලා ආයෝජනය කරපු ඔබ. ඔන්න දැන් එතුමාම කියනවා මාව විශ්වාස කරන්න එපා. ප්‍රොජෙක්ට් එක විශ්වාස කරන්න. මාව අයින් කරලා මේ ප්‍රොජෙක්ට් එක විශ්වාස කරන්න. විනිවිදභාවයක් එක්ක ඇවිල්ලම බලන්න. ඔබට මේ බලන්න දේවල් දිනවා. මං හිතන්නේ අපි දැන් මේ ඉන්නෙත් ඔබ වෙනුවෙන්. එතුමා සඳහන් කරපු මේ නිෂ්පාදනාගාර 11න් එකක මොනටු අවුට්ලට් එකේ. ඉතින් මං හිතනවා මටත් දකින්න පුළුවන් මේ විශ්වාසය මගේ හිතේ කොහොම දෙන්න කියලා. මොකද මෙතුමා මෙච්චර උද්‍යෝගයෙන් ඔබ වෙනුවෙන් මේ නිර්මාණය කරපු මේ ප්‍රතිලාභ දීමේ ක්‍රියාවලිය මේ සියලු දෙනා හරහා නිෂ්පාදනය වෙනවා. ඉතින් මට තවත් අතුරු ප්‍රශ්නයක් විතර ඔබතුමාගෙන් අහන්න කැමතියි. අපි කලින් සඳහන් කරා මේ උනන්දුව. එහෙම නැත්නම් සිලානි. පළවෙනි පාරට මේ නිෂ්පාදනයක් දැක්කේ උනන්දුවා එනර්ජි ඩ්‍රින්ක්. ඔබතුමා මේක නිර්මාණය කරන්නේ අගෞඩාශිතවද එහෙම නැත්නම් අපි සාමාන්‍යයෙන් අගාටී කියලා තමයි මේ නිෂ්පාදනය සිද්ධ වෙන්නේ. මොකක්ද මේ නිෂ්පාදනය? අලුත් දෙයක් ලංකාවේ මම පළවෙනි වතාවට තමයි දැක්කේ මේ අගාටී. මොකක්ද මේ අගාටී? ඇත්තම කියනවා නම් මේ අගාටී ඇවිල්ලා අපි කිව්වොත් ඉංග්‍රීසියෙන් අපිට ලැබිච්ච තේ එක නෙමෙයි. මේ ඇවිල්ලා වල්ලපට්ට ගහේ දල්ලෙන් ලබා ගන්නා තේ. අවුරුද්දක් වැනි කාලයක ඉඳන් ගහේ දල්ල තේ ගසේ ඒ කියන්නේ ඉංග්‍රීසියෙන් ලැබිච්ච තේගහයි විදිහටම අපි දල්ල කඩලා හෑන්ඩ්මේඩ් ටී එකක් හදන්නේ. ඒ වගේම අපේ වර්ගීකරණ දෙකක් තියෙනවා. මේ තියෙන්නේ මං හිතන්නේ දොල් මේ අනිත් වර්ගීකරණය මේක අරකට වඩා ගොඩක් රසයි. මම පෞද්ගලිකව කැමති එකක් ග්‍රීන් ටී අනිත් එක නෝමල් ටී එකක් වගේ පරිභෝජනය කරන්න පුළුවන්. ඉතින් අපි මේ දෙක එකතු කරලා තමයි අපි එනර්ජි ඩ්‍රින්ක් එකක් හදුවේ. මම හිතනවා මම ක්‍රිකට් ක්‍රීඩකයෙකු නිසා විශේෂයෙන් මේ එනර්ජි ඩ්‍රින්ක් එක ක්‍රීඩකයන්ට ගොඩක් වැදගත් වෙයි කියලා. ඉතින් ඒ දේවල් ටික අපිට කෙටි කාලින් විශේෂයෙන්ම අවුරුද්දේ ඉඳන් මේ ගහෙන් ලබා ගන්නා අස්වැන්නේ නිෂ්පාදන ක්‍රියාවලියට එකතු වෙනවා අනිත් දේවල් අනිත් නිෂ්පාදන ක්‍රියාවලියට වඩා. ඉතින් විශේෂිත දෙයක් මම කියන්න කැමති ලංකාවේ අපේ ඒකදේශීය ශාකයකින් මේ ලබා ගන්නා පළවෙනි තේ එක. හැමෝටම මම ආරාධනා කරනවා මේ තේ එකේ රස විඳින්න. විශේෂයෙන්ම ඉංග්‍රීසියෙන් අපිට ලැබිච්ච දායකත්ව තේ එකට වඩා මේක සුවිශේෂී තේ එකක්. මොකද අපේ රටේම අපේ රටේ ඒකදේශීය ශාකයකින් ලබා ගන්නා ඒ අස්වැන්නේ කොටසකින් තමයි ඒ දල්ලේ කොටසකින් තමයි මේ තේ එක හදන්නේ. මේකේ පින්තැන්නේ පවණයි නිර්මාණය කරන්නේ නිෂ්පාදනය කරන්නේ. නැවතත් කියනවා හැමෝටම එන්න ඇවිත් බලන්න. ලංකාව පුරා එහෙම නැත්නම් මේ ලෝකේ පුරාම ඔබට අගාවට නිෂ්පාදන පින්තැන්නේ සන්නාම දෙකක් එක්ක උනන්දුවා සිලානි කියන සන්නාම දෙකත් එක්ක රස විඳින්න. එහෙම නැත්නම් එක්ස්පීරියන්ස් කරන්න පුළුවන් කියලා ඔබතුමා සඳහන් කරා. අලුත් සමාජිකයෙක් අගාටි මමත් අද අනිවාර්යයෙන්ම මේ අගාටි නම් ගෙදරන් ගිහලා බලනවාම තමයි මොනවාද මේකේ වෙනස කියන එක. ඉතින් මේකත් එක්ක මම ඔබතුමාගෙන් දැනගන්න කැමතියි. දැන් ලංකාවේ මේ වෙනකොට කෙටිකාලීන ආයෝජන වගා එහෙම නැත්නම් වන වගා ආයෝජන ක්‍රම ගොඩක් තියෙනවානේ. ඇත්තටම මේ ලංකාවේ මේ ආයෝජන ක්‍රම ලංකාවේ විතරද තියෙන්නේ එහෙම නැත්නම් පිට රටවල් වලත් මේ ආයෝජන ක්‍රම තියෙනවද? ඉතාමත් හොඳ ප්‍රශ්නයක්. විශේෂයෙන්ම මම කියනවා ප්‍රංශය, එංගලන්තය, ඇමරිකාව වගේ රටවල් වල මේට අවුරුදු 100කටත් කලින් ඉඳන් ඇග්‍රිකල්චර් ආශ්‍රිත ආයෝජන අවස්ථා හැමෝටම ලැබිලා තියෙනවා. හැබැයි ඒ හැම එකක්ම ට්‍රාන්ස්පේරන්සි එකක් එක. ඒ කියන්නේ විනෝදභාවයකින් තමයි කරන්නේ. ඒ වගේම හැම එකම නිෂ්පාදන ක්‍රියාවලියක් තියෙනවා. ඉතින් ඒවා අනුකරණය කළා තමයි මම කිව්වා කලින්ම මම 2007 ඉඳන් එක පර්යේෂණ කරා කියලා. ඉතින් ওই පර්යේෂණ කිරීමේ තුලදී මම හොයාගත්තු දේවල් තමයි ඔය මම සඳහන් කරපු රටවල් වල අවුරුදු 100කට කලින් ඉඳන් ඒ ආයෝජන අවස්ථා ඒ සුරක්ෂිත භාවයකින්
විනිවිධ භාවයකින් කරලා තියෙනවා. ඒ වගේම ප්‍රොජෙක්ට් එකක් තමයි අපි මේ පින්තැන්නේ විශේෂයෙන්ම අපේ ඒකදිශී ශාකයක් මුල් කරගෙන අගාවුඩ් ශාකත් එකතු කරගෙන ලෝකයට සන්නාම දෙකක් එක්ක නිෂ්පාදන ක්‍රියාවලියක්ම යොමු කරේ. එතකොට හැම කෙනෙකුටම මම දැන් ආරාධනා කරන්නේ අපේ ප්‍රොජෙක්ට් එක බලන්න. ප්‍රොජෙක්ට් එක විශ්වාස කරන්න, ප්‍රොජෙක්ට් එක ඇවිල්ලා බලන්න. මේ බැලීම තුලින් ඔබට අනිවාර්යයෙන්ම විශ්වාසයක් දැනෙනවා. මොකද්ද මේ ප්‍රොජෙක්ට් එකේ කොහොමද කරන්නේ? මොන වගේද ප්‍රතිලාභය දෙන්නේ? කොයි විදිහේ ප්‍රතිලාභය දෙන්නේ? ප්‍රතිලාභය දීමේ හැකියාව මේ ප්‍රොජෙක්ට් එකට තියෙනවා කියලා. මම හිතන්නේ ඒවා ප්‍රශ්න කරා. ඒ ප්‍රශ්න කරන එක තුලින් මම දකිනවා ඔබගේ ප්‍රශ්නයට උත්තරයක් සමග ඒ ප්‍රොජෙක්ට් එකේ විශ්වාසය දවසින් දවස ගොඩනගා ගන්න. ඒ එක්කම මම හැමෝටම ආරාධනා කරනවා අද ඉන්ටර්නෙට් එක තියෙනවා Google හරහා YouTube හරහා ඔය කියන ආයතන රටවල් වලට ගිහිල්ලා බලන්න ඇග්‍රිකල්චර් සෙක්ටර් එකේ තියෙන ආයෝජන අවස්ථා ඔවුන්ට බලා ගන්න පුළුවන් ඒවා කොච්චර හොඳට පින්තැන්න හා සමානව කරනවද කියලා. මොකද අපි පින්තැන්නත් අන්න ඒ වගේ ඊටත් වඩා හොඳ පිරිසිදු භාවයකින් තමයි කරන්න අපේ බලාපොරොත්තුව. එතකොට අපි ඒ කරමින් දැන් පවතින අපේ මේ ප්‍රොජෙක්ට් එක විශේෂයෙන්ම මම කලින් කිව්වා වගේ ප්‍රංශයේ, එංගලන්තයේ, ඇමරිකාවේ තියෙන ඇග්‍රිකල්චර් සෙක්ටර්ස් වල තියෙන ආයෝජන අවස්ථා කියලා බලන්න ඔබට දැන් විනාඩියකින් දෙකකින් බලා ගන්න පුළුවන්. මොකද අද අන්තර්ජාලය හරහා හරි ලේසි බලා ගන්න. ඉතින් මම හැමෝටම ආරාධනා කරනවා කියලා බලලා පින්තැන්නත් සස්සුදලා බලන්න. අපි පින්තැන්නේ සන්නාම දෙකක් හදලා මේ කරන ව්‍යාපෘතිය කොච්චර ඉහළ ගණයේ ව්‍යාපෘතියක්ද කියලා. පින්තැන්න මේ අගාවුඩ් වගාව තුළින් මුළු ලෝකයක් ජයගත්ත විදිහ අද ලොකු වෙලාවක් තිස්සේ ඔයගලන්ට අපි පැහැදිලි කරලා දුන්නා. මං හිතන්නේ ඔබට විශ්වාසයක් එන්න ඇති. මොකක්ද මේ ප්‍රොජෙක්ට් එක? එහෙම නැත්නම් මෙච්චර කල් ප්‍රශ්න කර කර හිටියානම් මොකක්ද මේ මෙච්චර කල් ගන්න ඇයි පින්තැන්න? BJ ඉඳලා ඩොලරය වෙනකම්ම අගාවුඩ් නිෂ්පාදන හරහා කොහොමද ප්‍රතිලාභ දෙන්නේ? නිෂ්පාදන තුලින් කොහොමද ප්‍රතිලාභ දෙන්නේ? මේ හැම ප්‍රශ්නකටම මම හිතනවා පුරා කාලයක් තිස්සෙම ඔබට තිබ්බ ප්‍රශ්න අද කුමාර් ධර්මසේන මහත්මයාත් එක්ක අපි ලොකු සාකච්ඡාවක් එකතු වුණා. මම මේ කතාවට පොඩ්ඩක් එහයින් අහන්න කැමති ඔබතුමාගෙන්. මේ මෙච්චර දැවැන්ත කර්තව්‍යයක් කරනවා ලංකාවට, ඒ වගේම ලෝකෙට. ක්‍රිකට් වලින් අයින් වෙන්න අදහසක් තියෙනවද? මෙච්චර දැවැන්ත ක්‍රියාමාර්ග ගොඩක් ලංකාවෙන් අරගෙන තියෙනකොට ක්‍රිකට් වලින් අයින් වෙනවද? ඇත්තටම කියනවා ක්‍රිකට් තමයි මගේ ජීවිතේ. මගේ හෘද ස්පන්දනය වැඩ කරන්නේ ක්‍රිකට් නිසා. ජීවිතේ මතක ඇති කාලේ ඉඳන් ක්‍රිකට් ක්‍රීඩාවත් එක්ක එකතු වෙච්ච මම අද ක්‍රිකට් විනිශ්චයකාරවරයෙක් හැටියට හිණිපෙත්තටම ගිහිල්ලා ඉන්න අවස්ථාවක අයින් වෙන්න මට කිසිම උවමනාවක් නැහැ. මට තියෙනවා බලාපොරොත්තුවක් තව ක්‍රිකට් වල. මම මගේ 100 වෙනි ජාත්‍යන්තර ටෙස්ට් තරගය විශේෂයෙන්ම හරි තව පොඩි කාලෙකින් මම විනිශ්චය කරන්න යනවා. එතකොට ඒ තුලින් මම දකිනවා ශ්‍රී ලාංකිකයෙක් හැටියට, ආසියාකරයේ මිනිසෙක් හැටියට, විශේෂයෙන්ම ටෙස්ට් ක්‍රීඩකයෙක් හැටියට පළවෙනි කෙනා තමයි 100 වෙනි ටෙස්ට් මැච් එකත් විනිශ්චය කරන්න යන්නේ. ඉතින් ඒක මම පෞද්ගලිකව මට ආඩම්බරයක් සමග මගේ රටටත් විශේෂයෙන්ම පින්තැන්නටත් ඒ වගේම අපේ ජාතියටත් විශේෂිත ආඩම්බර දෙයක්. ඒ වගේම ඉදිරි කාලය තුලදී මගේ විනිශ්චයකාරවරයෙක් හැටියට වැඩ කිරීමේ අවස්ථාව ඉතාමත් පොඩි බිසි ෂෙඩියුල් එකක් තියෙන්නේ. මට ලබන මාසෙ තියෙනවා ඉන්දියා ඉංග්ලන්ඩ් සීරීස් එක අම්පයර් කරන්න. ඊට පස්සේ ඕස්ට්‍රේලියා, බංග්ලාදේශ්, නිව්සීලන්ඩ්, ඉන්දියා, සවුත් ඇෆ්‍රිකා, ඉන්දියා, සවුත් ඇෆ්‍රිකා, ඉංග්ලන්ඩ්, ඒ වගේම ඉන්දියා, ඕස්ට්‍රේලියා. ඉතින් විශේෂිත වූ තරගා වලි කීපයක් මට විනිශ්චය කරන්න තියෙන. විශේෂයෙන්ම මම ඉහළ ස්ථානයක ඉන්න නිසාත් මගේ 100 වෙනි ටෙස්ට් තරගය ඉතාමත් ආසාවෙන් මම කියන්නේ. විශේෂයෙන්ම උනන්දුවා බ්‍රෑන්ඩ් එකට, ශ්‍රී ලාංකීය නිර්මාණයට මට හිතෙනවා ලැබෙන ලොකු ජවයක් මේ 100 වෙනි ටෙස්ට් තරගය විනිශ්චය කිරීම. ඒ වගේම පින්තැනටත් ඒක මම ශ්‍රී ලාංකිකයෙක් හැටියට ඉතාමත් ආඩම්බරයෙන් මේ කියන්න කැමති හැම දෙනාටම අපේ මේ රටට මේ විනිශ්චයකාරවරයෙක් හැටියට මම මේ දරන ප්‍රයත්නය මම හිතනවා අපේ සන්නාමයටත් පින්තැන්නටත් රටටත් ලොකු ගෞරවයක් ඉදිරියේදී වෙයි කියලා. ඔබගේ ප්‍රශ්නයට කෙලින්ම උත්තර දුන්නොත් දැන් නම් මම ක්‍රිකට් වලින් අයින් වෙන්න දැම්මම අයින් වෙන්න අදහසක් නැහැ. මං හිතන්නේ මෙච්චර කාර්ය බහුල පරිසරයක එහෙම නැත්නම් ලාංකිකයෙක් විදිහට ආඩම්බර වෙන්න පුළුවන් අවස්ථාවක ඉන්න ඔහු තවමත් ඔබ වෙනුවෙන් තමයි කැප වෙන්නේ. මේ උනන්දුවා කියන බ්‍රෑන්ඩ් එකෙන්, සිලානි කියන බ්‍රෑන්ඩ් එකෙන් ලංකාව කියන මේ පුංචි රට
ජාත්‍යන්තරය අතික්‍රමණය කරන්න යන මේ ගමනේ ඔබ වෙනුවෙන් තමයි මෙතුමා මහන්සි වෙන්නේ. ඔබගේ ප්‍රතිලාභ ලබා දෙන්න මේ නිෂ්පාදන ගුණාත්මක භාවයෙන් ඉහළ තත්වයකින් ලෝකයට ගෙන යන තමයි එතුමා මහන්සි වෙන්නේ. ඉතින් ඒ වගේ කාර්ය බහුල වටපිටාවකින් ඔබ අද මේ කතා බහට එකතු වෙච්ච එකම අපිට ගොඩක් වටිනවා. ඉතින් ස්තුතිවන්ත වෙනවා නැවතත් ඔබට අපිත් එක්ක මේ කතා බහට එකතු වෙන එකට ගැන සහ ඔබට මේ සාකච්ඡාව තුළ යම් කිසි දැනුමක් එන්න ඇති. අගාවුට් ගැන කොහොමද මේ ක්‍රියාවල වෙන්න කියන හොඳටම දැනුමක් එන්න ඇති. ඉතින් ආරාධනා කරනවා මෙතුමා කියන වගේම මේ ප්‍රොජෙක්ට් එක විශ්වාස කරන්න විනිවිද භාවයෙන් ස්ථාවරත්වයෙන් සුරක්ෂිත ප්‍රතිලාභ දෙන්න වටපිටාව සූදානම් කරලා තියෙනවා. ඉතින් නැවත දවසක හමුවීම බලාපොරොත්තු වෙන ඔබතුමාටත් සමු දෙනවා අන්තිමවන්.